ආයුබෝවන් ස්ක්‍රීන් ප්‍රින්ටින් by UTHPALA කියන මගේ YouTube channel එකෙන් ඔන්න මම අදත් ඉතාමත් වැදගත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ හමුවට ආවා. අද මම මොකද්ද මගේ channel එකෙන් ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ? 4 color print එකක් කරගන්න හැටි. මොකද්ද මේ 4 color print එකක් කියන්නේ? මේ ලෝකෙ තියෙන ඕනෑම සජීවී රූපයක් පාට 4කින් color 4කින් කරගන්න විදිහ. මොකද්ද මේ color 4? YMCK yellow magenta cyan black. ඒ කියන්නේ කහ පාට, රතු පාට, නිල් පාට, කළු පාට. ඔන්න ඔය පාට 4න් සජීවී රූපයක් ගොඩනගා ගන්න හැටි තමයි අද මම මගේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ. මේ ගොඩනගා ගන්නේ ස්ක්‍රීන් ප්‍රින්ටින් තාක්ෂණයෙන්. එහෙනම් වැඩි කතා බහක් නැතුව අපි යන් අපේ වීඩියෝ එකට. 4 color මුද්‍රණයක් කියන්නේ පාට 4ක මුද්‍රණයක්. පාට 4ක් කියන්නේ Y M C K කියන පාට 4. Y කියන්නේ කහ පාට, C කියන්නේ නිල් පාට. එතකොට magenta M කියන්නේ රතු පාට, K කියන්නේ කළු පාට. ඔය පාටවල් 4 එක උඩ වැදුනහම තමයි 4 color මුද්‍රණයක් කියන්නේ. අපි සාමාන්‍යයෙන් පාට රෙද්දක කරනවා නම් පැච් එකක් print කරනවා. ඒ කියන්නේ සුදු පාටින් මුලින්ම පැච් එකක් print කරනවා. ඒ පැච් එක උඩ තමයි මේ පාටවල් 4 එක උඩ print කරාම ලස්සන්ට 4 color පින්තූරය පේන්න ගන්නේ මේ පාටවල් 4. අපි බලමු කොහොමද එහෙම print වෙන්නේ කියලා. මේ 4 color මුද්‍රණය කරන්නේ පාට උඩ පාට වදින විදිහට. ඒක සෙට් කරන්නේ මෙන්න මේ ක්‍රොස් මාක් වලින්. දැන් ඔයගලන්ට පේනවා මේ ක්‍රොස් මාක් තියෙනවා පින්තූරේ 4 වටේම. ක්‍රොස් මාක් ටු ක්‍රොස් මාක් සෙට් කළා. දැන් පැච් එක උඩින් කහ පාට සෙට් කරා, ඒක උඩින් රතු පාට සෙට් කරා, ක්‍රොස් මාක් එකට උඩින් හරියටම සෙට් වෙන විදිහට. ඊට පස්සේ මේක උඩින් සයන් එක නිල් පාට සෙට් කරනවා. දැන් නිල් පාට සෙට් කරනවා. අන්තිමටම තමයි අපි කළු පාට සෙට් කරන්නේ. කළු පාට මේක උඩින් තමයි අපි සෙට් කරන්නේ අන්තිම කලර් එකක් විදිහට. ඕගොල්ලන්ට දැන් මේ පේන්නේ සරමේ බෝඩර් ස්ක්‍රීන් එක එක්ස්පෝස් කරන විදිහ. දැන් මුලින්ම අපි දිග ස්ක්‍රීන් එකක් එකට ගන්න ඕනේ. මොකද සරමේ බෝඩරේ දිගයි යාර 2.5ක්. නමුත් යාර 2.5 ස්ක්‍රීන් එකක් ගන්න අපි දෙපාරකට රිපීට් කියන ක්‍රමයට තමයි අපි දැන් මේ print කරන්න හදන්නේ. සරමෙන් භාගයක් වගේ දිගට ස්ක්‍රීන් එකක් අරගෙන දැන් එමල්ෂන් එක අපි මේ කෝඩ් කරනවා. ඒ කියන්නේ මේක ආලෝකයට සංවේදී ද්‍රව්‍යයක්. ඔයාට මේ එක්ස්පෝස් එක හරියට බලන්න ඕන නම් මගේ තව වීඩියෝස් වල තියෙනවා එක්ස්පෝස් කරන එක වෙනම. ඉතින් මේ තියෙන කෙමිකල් කරනවා. කෙමිකල් කරලා තමයි අපි ඊට පස්සේ එක්ස්පෝස් කිරීමට මේ ස්ක්‍රීන් එක යොදාගන්නේ. මේ තියෙන්නේ බෝඩර් ස්ක්‍රීන් එක හදපු වෙලාව දැන් මේ ඩෙවලොප් කරනවා. ඒ කියන්නේ ලයිට් බොක්ස් එකේ එක්ස්පෝස් කරාට පස්සේ අපි ටැප් එකට අල්ලලා වතුර විදලා මේක ඩෙවලොප් කරගන්නවා. විකසනය කරගන්නවා. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා වගේ ඔයගලන්ට මේ එක්ස්පෝස් කරනවයි කියන පාඩම ඒ ක්‍රමය ඉගෙන ගන්න ඕන නම් මගේ නොමිලේ ක්ලාස් කියලා මගේ තියෙනවා YouTube channel එකේ. ඒක බලන්න. ඒකෙන් ඔයාලට එක්ස්පෝස් කරන විදිහ හරියටම ඉගෙන ගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ මම ස්ක්‍රීන් එක එක්ස්පෝස් කරගන්න කෙමිකල් ටික ගා ගන්නවා. දැන් මේ සාමාන්‍යයෙන් 4 color සෙට් එකකින් එකක් තමයි මම මේ දැන් එක්ස්පෝස් කරන්න යන්නේ. YMCK කියන color සෙට් එකකින් එකක් මම මේ එක්ස්පෝස් කරගන්න යන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවනේ මම ටිකක් ලොකු කෝටර් එකකට කෙමිකල් ටික දාගත්තා. කෙමිකල් කියන්නේ මේකට අපි කියන්නේ එක්ස්පෝසින් එමල්ෂන් කියලා. මේ එමල්ෂන් එක අපි දාගෙන දැන් ඒක ස්ක්‍රීන් එකේ දෙපැත්තෙම මම කෝට් කරගන්න යන්නේ. ඔන්න දැන් දෙවනි පැත්තෙත් අපි අර පෙර ලෙසම හොඳට කෝට් කරගන්න ඕනේ. එකපාරක් නෙමෙයි කිහිප වතාවක්ම පොඩ්ඩක් ගාලා හොඳට කෝට් කරගන්න ඕනේ කෙමිකල් එක. මේ කෙමිකල් එක කෝට් කරාට පස්සේ ආයි හොඳට කපලා ගන්නත් ඕනේ. වැඩිපුර තියෙන එමල්ෂන් හොඳට කපලා අරගෙන තමයි තුනී ලේයර් එකක් විදිහට අපි මේ දාගන්නේ. මොකද 4 color print එකකදී කෙමිකල් තුනී ලේයර් එකක් විදිහට තියෙන තරමටම ඩීටේල් එනවා හොඳයි. අර එක්ස්පෝස් එකේ ඩීටේල් එක එනවා හොඳයි. මේ තියෙන්නේ ලොකු ස්ක්‍රීන් එකක් අපි එක්ස්පෝස් කරන අවස්ථාවක්.
අර ලොකු ස්ක්‍රීන් එකට අපි කෙමිකල් ගාලා වේලලා හොඳින් මේ ලයිට් බොක්ස් එකක් මෙතන තියෙන්නේ. මේ ලයිට් බොක්ස් එක උඩ අපි අර පොසිටිව් තියෙනවා. අර මං ඉස්සෙල්ලා ඔයගලන්ට මුලින්ම පෙන්නුවේ YMCK කියලා පොසිටිව් හතරක්. ඒ විදිහට එක පොසිටිව් එකක් මෙතන තියලා තමයි අපි මේ ස්ක්‍රීන් එක තියන්නේ. දැන් මේ අපි ගොඩක් බර තියෙනවා. බර තියන්නේ මොකද්ද? චුට්ටක් හරි බුරුල් වෙලා තිබ්බොත් මේක ටෝන් print එකක්. එක ටෝන් ටිකක් හරි ආවේ නැත්තම් මේක අසාර්ථක වෙනවා. ඒ හින්දා තමයි ඕගොල්ලන්ට සමහරට හිනාත් ඇයි අපි මේ බර තියෙන විදිහට මෙතන කිලෝ 50කටත් වැඩිය අපි මේ ස්ක්‍රීන් එකට බර තියෙනවා. මේ ඕගොල්ලන්ට පේන්නේ අපි එක්ස්පෝස් කරාට පස්සේ වීදුරේ ලයිට් බොක්ස් එකෙන් එළියට ගත්තට පස්සේ වතුරට අල්ලන විදිහ. මේ ලොකු ස්ක්‍රීන් එකක් අපි ඩෙවලොප් කරගන්න විදිහ මේ තියෙන අපි මේ ස්ක්‍රීන් එකද එක්ස්පෝස් කරලා වතුරත් අල්ලලා ඉවරයි. ඒ කියන්නේ ඩෙවලොප් කරලා ඉවරයි. ඩෙවලොප් කරලා එළියට ගත්තට පස්සේ හොඳට වතුර අස් කරලා හොඳට මේ තෙතමනිය හොඳට අයින් කරන්න ඕනේ. තෙතමනිය අයින් කරලා වේරලා කරලා අවුවේ තියලා තමයි ස්ක්‍රීන් අපි සියල්ලම මුද්‍රණය සඳහා යොදාගන්නේ. මෙන්න මේ විදිහට තමයි අපි මේ ස්ක්‍රීන් ඔක්කොම එක්ස්පෝස් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවනේ පුංචි ටෝන් එක පවා අර පුංචි ඩොට් එක පවා ලස්සනට ඇවිල්ලා තියෙනවා මේ ස්ක්‍රීන් වල. මෙතන පාටවල් දෙකක් සහ බෝඩර් ස්ක්‍රීන් එක මෙතන තියෙනවා. දැන් මෙතන මම පාටවල් දෙකක් තියෙනවා මේ ලොකු ස්ක්‍රීන් දෙකක. මේ තියෙන්නේ පැච් ස්ක්‍රීන් එක. පැච් ස්ක්‍රීන් එක කියන්නේ මේකෙන් තමයි මුලින්ම අපි සුදු පාට print කරන්නේ. මේ සුදු පාට පැච් එකක් උඩ තමයි අපි පාටවල් print කරන්නේ. මේ තියෙන්නේ බෝඩර් ස්ක්‍රීන් එක. ඔයගොල්ලෝ දැක්කම මම මේක එක්ස්පෝස් කරලා ඩෙවලොප් කරන වීඩියෝ එක. ওই විදිහට තමයි අපි මේ ස්ක්‍රීන් සියල්ලම හදාගන්නේ. කාවාඩි සරම් මුද්‍රණය කරන්න සාමාන්‍යයෙන් ගන්නේ විස්කෝස් රෙදි. විස්කෝස් එකේ අපි සුදු පාට රෙද්දත් ගන්නවා කළු පාට රෙද්දත් ගන්නවා. දැන් ඔයගලන්ට මේ වීඩියෝ එක නම් පේන්නේ කළු පාට රෙද්ද. සාමාන්‍ය සුදු පාට රෙදි වල ඩයි කරලා එතකොට ඒ කියන්නේ බතික් වලින් ඩයි කරලා බෝඩර් කරලා එහෙම කරන අවස්ථාවලුත් තියෙනවා. දැන් මේ කළු පාට රෙද්ද අපි print කරන්න ගන්නේ පැච් එකක් ගහලා අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ඒක උඩින් පාට 4 ගහන තමයි අපි සූදානම් වෙන්නේ. සාමාන්‍යයෙන් යාර 2.5 මාරක් විතර අපි මේ සරමකට අපි වෙන් කරනවා. මේ කෑලි කපා ගන්න අපි යාර 2.5 කෑලි තමයි ඔයාට පේන්නේ මේ අපි කපා ගන්නේ. දැන් අපි කරන්නේ රෙදි ටික කපාගත්තු රෙදි ටික මේස් එකට අතුරලා ඔන්න අපි බෝඩ් වල අලවන්න යන්නේ. සාමාන්‍ය මේ බෝඩ් එකක් අඩි දෙකක් වගේ දිගපල්ල තියෙනවා. මොකද අපි ටිකක් ලොකුයිනේ අපි හදන්න යන මේ රූපය. ඉතින් මම සාමාන්‍යයෙන් පොඩි මිම්මක් හදාගෙන යටේ මොකද රෙදි කැලේ යටින් බෝඩර් එකත් වදින්න එපා. බෝඩර් එකත් වදින හින්දා යටින් පොඩි මිම්මක් තියාගෙන තමයි මේ බෝඩ් වලට මේ රෙද්ද අලවන්නේ. ඉතින් බෝඩ් කෑලි 100ක් විතර තියෙන්න ඕනේ. අපි සරන් 100ක් විතර print කරනවා නම් ඉතින් සාමාන්‍ය ස්ක්‍රීන් printing කරන කෙනෙක් ගාව ওই බෝඩ් තියෙනවා. ගම් බෝඩ්. ඔය ගම් බෝඩ් කෑලි 100ක් වගේ තියාගෙන තමයි මම මේ රෙදි කෑලි ටික අලව ගන්න. අපි මුලින්ම පැච් එකයි print කරගන්න අවශ්‍ය වෙන්නේ. ඔන්න දැන් මම මේ set කරන්නේ පැච් ස්ක්‍රීන් එක. ඔය ස්ක්‍රීන් එකේ මැදින් කළු පාට වගේ පැල්ලම් වගේ තිබ්බට ඒක ඔයා එච්චර හිතන්න යන්න එපා. මොකද කලින් print එක අපි remove කරාම මේ කලින් print එකේ පොඩි පැල්ලම් හිටිනවා. ඒක ඔයා එච්චර හිතන්න යන්න එපා. දැන් මේ අලුත් print එක මුලින්ම 4 color ගහන්න කලින් අපි කළු පාට රෙදි වල නේ ගහන්නේ. කළු පාට රෙදි වල ඔන්න පැච් එක print කරන්න තමයි මම මේ ස්ක්‍රීන් එක හොඳට හයියෙන් බුරුල් වෙන්නේ නැති වෙන්න තද කරන්න ඕනේ. මොකද මේක චුට්ටක්වත් එහෙම යන්න බැරි print එකක් 4 color කියලා කියන්නේ. ඔන්න දැන් මම මේ පැච් ස්ක්‍රීන් එක
සරමට ප්ලේස්මන්ට් දාගන්නවා. ඒ කියන්නේ මම මෙතනට පින් හයි කරගන්නවා. කියන්නේ මේ සරම් 100ම පැච් එක ගහන්න ඕන හින්දා එකම තැන print කරන්න එපා. එකම තැන print වෙන්න ඕන හින්දා මම සරමට පැච් එක වදින්න ඕන තැන හරියට සෙට් කරලා වටේට පින් 3ක් ගහ ගන්නවා. දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ අපි පැච් එක print කරන අවස්ථාව. දැන් අපි අලෝගතු රෙදි ටික එක උඩ තියාගෙන මුලින්ම පිළිවෙලට තියා ගන්නවා. ඊට පස්සේ ඔන්න පැච් එක අපි print කර ගන්නවා. දැන් ඕගොල්ලන්ට පේනවනේ. හරි? පැච් එක print කරාම හොඳ ලස්සන සුදු පාටින් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් ওই සුදු පාට ගතිය මදි නම් අපි දෙවනි වතාවටත් print කරගන්න ඕනේ. නමුත් මගේ මේ print එකේදී මම හොඳ white එකක් පාවිච්චි කරන්නේ මේ මුද්‍රණයේදී. ඒ හින්දා මේක one shot හොඳට සුදු පාටින් එනවා. සාමාන්‍ය සුදු පාට කියලා කියන්නේ RBW වලට white rubber base white එකට තමයි අපි white කියලා කියන්නේ මේ මුද්‍රණවලදී. ඒකෙත් හොඳ white එකක් අපි පාවිච්චි කරොත් හොඳට whiteness ගතිය වැඩි white එකක් පාවිච්චි කරොත් අපේ අනිකුත් කලර් හතරට අර 4 කලර් print එකට ගොඩක් වාසි සහගත වෙනවා. ඔන්න දැන් පැච් එක print කරාට පස්සේ අපි සාමාන්‍ය 4 කලර් මුද්‍රණයකදී මුලින්ම අපි print කරගන්නේ yellow මුද්‍රණය. yellow කියන්නේ කහ පාට තමයි අපි මුලින්ම print කරගන්නේ. දැන් මේ අවස්ථාව ඔයගලන්ට පේනවා කහ පාට තමයි අපි පැච් එකෙන් පස්සේ මුලින්ම print කරන්නේ. මේ අවස්ථාවේ ඔයගලන්ට පේන්නේ අපි පැච් එක උඩින් කහ පාට print කරානේ. ඒ කහ පාට print කරලා අපි ඒ ටික ආයෙ එකතු කරගන්නවා. මම ඉතින් පොඩ්ඩක් වේලනවා. වේලන්නේ මොකද චුට්ටක් හරි තෙතමනේ තිබ්බොත් ඒක ඊළඟ කලර් එකට හරියන්නේ නැහනේ. මම ඉතින් ඩ්‍රය කර කර තමයි මේ ටික මම එකක් උඩ එකක් එකතු කරගන්නේ. දැන් මම කහ පාට print කරාට පස්සේ ඒකේ magenta color එකේ positive එක උඩින් තියෙනවා. magenta color එකේ positive උඩින් තියලා මම හරියටම මේ වටේට බලනවා check කරලා. ගානට tone ටික set වෙනවද කියලා. ගානට tone ටික set වෙනකොට මම ඒක cello tape දාලා මම රෙද්දට අලව ගන්නවා. ඒ කියන්නේ මම ආයි මේ magenta මේ කලර් එක ගහන්න පහසු වෙන්න තමයි මම මේ පොසිටිව් එක සෙට් කරන්නේ. මොකද මේ පොසිටිව් එකට තමයි මම ඊට පස්සේ ස්ක්‍රීන් එක සෙට් කරන්නේ. දැන් ඔයාලට මේ වීඩියෝ එකේ ඉස්සරහට ගියාම පේනවා මම මේ පොසිටිව් එකේ තියෙන ක්‍රොස් මාක් වලට තමයි මම අනිත් ස්ක්‍රීන් එකේ ඒ කියන්නේ මැජන්ටා ස්ක්‍රීන් එකේ ක්‍රොස් මාක් ටික සෙට් කරන්නේ. ඔන්න මේ අවස්ථාවේ මම අර ඉස්සෙල්ලා පොසිටිව් එක අලවගත්තු සරම ගෙනල්ලා ඔන්න දැන් මැජන්ටා ස්ක්‍රීන් එකට සෙට් කරන්න යන්නේ.
ඔන්න දැන් අපි බෝඩ් එක වටේට පින් 3 සෙට් කරගන්නවා. ඔයගොල්ලෝ දන්නවා දැන් පින් සෙට් කරනවා කියන්නේ මොකක්ද කියන එක. දැන් බෝඩ් CM ඔය පින් 3ට තමයි හේතු කරන්නේ. අපි පින් 3 සෙට් කරගන්නයි දැන් මේ හදන්නේ. දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ අවසාන වර්ණය black මුද්‍රණය කරන අවස්ථාව. දැන් කහ පාටයි රතු පාටයි නිල් පාටයි print කරපු එක උඩින් තමයි අපි මේ black මුද්‍රණය කරන්නේ. ඊට පස්සේ තමයි මේ 4 color මුද්‍රණය අවසන් වෙන්නේ. දැන් ඕගලන්ට මේ පේන්නේ බෝඩර් එක print කරන විදිය. මම ඉස්සෙල්ලා කිව්වනේ යාර 2කමාරක් තිබ්බට යාර 2යි කාලක් විතර තිබ්බට සරම අපි දිගටම ඕනනම් ගන්නත් පුළුවන්. නමුත් මම රිපීට් ක්‍රමයට දෙපාරකට තමයි මම මේ බෝඩරේ print කරන්නේ. සාමාන්‍යයෙන් print එකක් සම්පූර්ණ වෙන්න නම් ඒ කාවඩි කණ්ඩායමේ නමයි කාවඩි නටපු අවුරුද්දයි සඳහන් කරන්න ඕනේ. සාමාන්‍ය කාවඩි සරමක සිරිතක් එක. අපි 4 color මුද්‍රණයයි බෝඩරයයි print කරාට පස්සේ අපි ඒ කණ්ඩායමේ නමත් ඒ වගේම අවුරුද්දත් මෙන්න මේ විදිහට print කරනවා. දැන් තේරුණා නේද 4 color print එකක් කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඔක offset තාක්ෂණයෙන් කරනවා නම් ඕකේ අපි artwork එක හදා ගන්න ඕනේ DPI 300 කියන අගයෙන්. හැබැයි screen printing වලදී ready print එකක් නම් සාමාන්‍ය DPI 50කින් ඊට අඩුවෙන් තමයි අපි හදාගන්නේ. සාමාන්‍ය sticker print එකකදී නම් DPI 70 80 90 උනත් අපිට හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ස්ක්‍රීන් printing වලින් 4 color print එකක් කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න ඇති. හරිම පහසුයි. කිසිම දෙයක් අමාරු නෑ මේ ස්ක්‍රීන් printing වල. එහෙනම් දෙයක් ඉගෙන ගත්තා නම් ඒක තමයි මගේ සතුට. මම තවත් හොඳ වැදගත් වීඩියෝ එකක් අරගෙන ඊළඟ පාර ඔයගොල්ලන්ව ආයෙත් හම්බ වෙනවා. බොහොම ස්තුතියි.